කරත් ඉතින් මම බැහැලා ළමයි හම් වෙලා ළමයවලු කරනකොට පැලේ කුෂි මත තාම විපක්ෂ නායකය වෙයි මම ඒකට ගරු කරනවා. එතුමා අමාරු කාලේ දෙන්න කෙනෙක් නැතිල එතුමා හදපු දරුවෙකුත් හිටියා. එතුමා ඇත්ත වශයෙන්ම දේශපාලනයේ හදපු දරුවෙක් තමයි සෛත් පිස්සස මත. එතුමාට දෙන එක මේ දෙනේ ගැටලුවක් වෙන්නේ නැහැ. ටිකිරි කියන්නේ රණලි ක්‍රොෂිංග නෙමෙයි. ටිකිරි වගේ මාතෘකා තව තියෙනවා. ඒක ඕන විදිහට ගලප ගන්න පුළුවන්. නියෝජ්‍ය නායකතුමාගේ අදහසක් තියෙන එතුමා ජනාධිපති අපේක්ෂක හැටියට ඉදිරිපත් වෙන්න ඕනේ කියන අදහස ඒක මාධ්‍ය තුල කියලා තියෙනවා. අගමැතිතුමා කොහෙවත් කියලාත් නැහැ. එතුමාට දෙන්නේ නැහැ කියලාත් නැහැ. දැන් ඒක පිළිබඳව පක්ෂය තුල සාකච්ඡාවක් යනවා. මම හිතන්නේ ඉතාම කෙටි කාලයක් තුලදී හොඳ ප්‍රතිචාරයක් අපිට ලබා ගන්න පුළුවන් වෙයි. මම අපිට එකඟවට බැරි තැනක් ආව නම් එජාපට කියන ඔයගොල්ලන්ගේ ඡන්ද නායකය අරගෙන නැත්තම් මේ ඔයගොල්ලන්ගේ අපේක්ෂක අරගෙන ඔයගොල්ලන් ගමන යන්න අපේ ගමන වෙනම යන්න කියලා අපි කියන ඔච්චරයි. ඒක දැම්මම කියන්න බෑ. මේ ඉස්සෙල්ල අපේ ප්‍රශ්නේ විසඳගෙන ඉන්න බෑ. මට යන්න වෙලාවක් තිබුණේ නෑ. මට එච්චර අසනීපෙන්නේ නෑ. මගේ මොලේ එච්චර නරක නෑ. මගේ තරම මම දැනගන්න බෑ.